මේ සීන් අක්කර ඔප්පු සහිත පර්චස් 15ක ඉඩමක්. මේ ඉඩමේ දැනට පොල් ගස් 4ක් පමණ තිබෙනවා. මේ ඉඩමේ සිට අධිවේගී මාර්ගයට පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. පොල්ගහවෙල දුම්රිය ස්ථානයට විනාඩි 5කින් ළඟා වන්න පුළුවන්. මේ ඉඩමේ සිට පොල්ගහවෙලට කිලෝමීටර 3යි, කෑගල්ල නගරයට කිලෝමීටර් 8යි. සීන් අක්කර ඔප්පු සහිත පර්චස් 15ක වටිනා ඉඩම රුපියල් ලක්ෂ 17කට තමයි අලෙවි කරන්නේ. මේ ඉඩම පරීක්ෂා කිරීමට දිනයක් ලබා ගැනීමට සහ විස්තර ලබා ගැනීම සඳහා අපිට කතා කරන්න අපේ දුරකථන අංකය 0878 46 78 78. කුරුණෑගල දිස්ත්‍රික්කයේ මාවතගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ මඩව ප්‍රදේශයේ කුරුණෑගල නුවර ප්‍රධාන මාර්ගයට මීටර 750ක් පමණ දුරින් පිහිටා තිබෙනවා. මෙය සීන් අක්කර ඔප්පු සහිත පර්චස් 15ක ඉඩමක්. මේ ඉඩම නළ ජලය විදුලිය සහිත හරි හතරැස් ඉඩමක්. ඇතුගල්පුර කුමාර විද්‍යාලයට නුදුරින් මේ ඉඩම පිහිටා තිබෙනවා. නිಷ್කලංක පරිසරයක පිහිටි සීන් අක්කර ඔප්පු සහිත පර්චස් 15ක මේ ඉඩම රුපියල් 17,50,000කට තමයි අලෙවි කරන්නේ. සියලු විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංකයට කතා කරන්න. 077 63 69 624 077 63 69 624. හපුතලේ වැලිමඩ මාර්ගයට මීටර් 150ක් පමණ දුරින් මේ ඉඩම පිහිටා තිබෙනවා. මේ බලපත්‍ර සහිත පර්චස් 143ක ඉඩමක්. මේ ඉඩම තුල සාලය නිදන කාමර දෙකක් සහිත කුඩා නිවසක් තිබෙනවා. මේ නිවසට ජලය, විදුලිය, ටෙලිකොම් දුරකථන ඇතුළු සියලුම පහසුකම් සහිතයි. මේ ඉඩමේ එක් මායිමක් කොන්ක්‍රීට් ඇතුරු මාර්ගයට මායිමව පිහිටා තිබෙනවා. මේ ඉඩමේ දැනට ලක්ෂ 15ක් පමණ වටිනා කොස්, ටූනා, ටර්පන්ටයින්, සවුක්ක, සපු ආදී ගස් 30ක් පමණ තිබෙනවා. මේ ඉඩමේ දැනට ආදායම් ලබන තේ වගාවක් තිබෙනවා. මේ ඉඩම සාමාන්‍ය බෑවුම් සහිත ඉඩමක්. නමුත් නාය යාමේ අවදානමක් නැහැ. මේ ඉඩමේ සිට ප්‍රාථමික පාසලට ද්විතීයික පාසලට මීටර් 150යි, බැංකුවට, තැපැල් කාර්යාලයට, රෝහලට හා ඉන්ධන පිරවුම් හලට මීටර් 300යි, වැලිමඩට කිලෝමීටර් 12යි, විනාඩි 20කින් ළඟා වන්න පුළුවන්. ඔහියට කිලෝමීටර් 10යි, හෝටන්තැන්නට කිලෝමීටර් 18යි, විනාඩි 30කින් පමණ ළඟා වන්න පුළුවන්. හපුතලයට කිලෝමීටර් 14යි, විනාඩි 30කින් පමණ ළඟා වන්න පුළුවන්. ඇඩ්සම් බංගලාවට කිලෝමීටර් 10යි, විනාඩි 20න් ළඟා වන්න පුළුවන්. නුවරඑළියට කිලෝමීටර් 28යි, විනාඩි 50කින් පමණ ළඟා වන්න පුළුවන්. බෝඹුරුවැල්ලට කිලෝමීටර් 27යි, විනාඩි 50කින් පමණ ළඟා වන්න පුළුවන්. බණ්ඩාරවෙලට කිලෝමීටර් 19යි, විනාඩි 40කින් පමණ ළඟා වන්න පුළුවන්. දියතලාවට කිලෝමීටර් 10යි, විනාඩි 20කින් පමණ ළඟා වන්න පුළුවන්. ඉදල්ගස්හින්නට කිලෝමීටර් 8යි, විනාඩි 20කින් පමණ ළඟා වන්න පුළුවන්. මේ ඉඩමේ දැනට තේ වගා කර තිබෙනවා. මේ ඉඩම ආසන්නයේ පදිංචියට සුදුසු සියලුම පහසුකම් සහිත නිഷ്කලංක වටපිටාවක් අපිට දකින්න පුළුවන්. මේ ඉඩම මල් වගාවට, ටනල් ගැසීමට හෝ පදිංචියට ඉතාමත්ම සුදුසු ඉඩමක්. සියලුම පහසුකම් සහිත පර්චස් 143ක මේ වටිනා ඉඩම සහ නිවස රුපියල් ලක්ෂ 125කට තමයි අලෙවි කරන්නේ. මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මිලදී ගැනීමට සහ සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංක වලට කතා කරන්න. දුරකථන අංක 070යි 14යි 15යි 757 075යි 96යි 65යි 757. මේ ඉඩම මාතලේ නාලන්ද ඒ9 මාර්ගයේ සිට මීටර් 30ක් පමණ දුරින් නාලන්ද හොස්පිටල් එක ඉදිරිපස පිහිටා තිබෙනවා. මේ සීන් අක්කර ඔප්පු සහිත පර්චස් 40ක ඉඩමක්. මේ ඉඩම සඳහා UDA අනුමැතිය ලබාගෙන තිබෙනවා. මෙම ඉඩමට ජලය, විදුලිය ඇතුළු සියලුම පහසුකම් සහිතයි. දැනට මේ ඉඩම තුල කොස්, තේ එක්ක, පුවක්, පොල් ආදිය වගා කර තිබෙනවා. මේ තැනිතලා ඉඩමක්. මේ ඉඩම කාර් සහ වෑන් සඳහා වාහන හුවමාරුවක් කිරීමට කැමතියි. සියලුම පහසුකම් සහිත මේ වටිනා ඉඩමේ පර්චස් එකක් රුපියල් 1,30,000කට තමයි අලෙවි කරන්නේ. සියලුම විස්තර ලබා ගැනීම සඳහා පහත් දුරකථන අංකයට කතා කරන්න. දුරකථන අංකය 071 37 18 545 071 37 18 545. මේ ඉඩම පිහිටලා තියෙන්නේ ගාල්ල දිස්ත්‍රික්කයේ උණවටුන ප්‍රදේශයේ. මේ නිරවුල් ඔප්පු සහිත පර්චස් 11ක වටිනා ඉඩමක්. මේ ඉඩමට පුළුල් මාර්ග පහසුකම්, විදුලි ඇතුළු සියලුම පහසුකම් සහිතයි. සියලු පහසුකම් සහිත මේ වටිනා ඉඩම රුපියල් ලක්ෂ 30කට තමයි අලෙවි කරන්නේ. සියලු විස්තර ලබා ගැනීම සඳහා පහත WhatsApp අංකයට පණිවිඩයක් යොමු කරන්න. WhatsApp අංකය 078 16 480 87. 078යි 16යි 480යි 87.